ඔයාලගේ PC එකේ හරි laptop එකේ හරි දැනටමත් තියෙන මේ virtual memory එක එහෙම නැත්නම් virtual RAM එක කොහොමද වැඩි කරගෙන ඔයාලගේ PC එකේ හරි laptop එකේ හරි speed එක වැඩි කරගන්න කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකකින් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ PC එකේ හරි laptop එකේ හරි virtual memory එක වැඩි කරගන්න ඕන. ඔයාලා යන්න ඕන ඔයාලගේ PC එකේ හරි laptop එකේ හරි search bar එකට ගිහිල්ලා ඔයාලා type කරගන්න ඕන advanced system setting කියලා ඔයාලා search bar එකේ type කරගන්න. එහෙම type කරගෙනාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් view advanced system setting කියන තැන ඔයාලා එක සැරයක් click කරගන්න. එහෙම click කරගන්නට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. එහෙම ආවට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ තුන්වෙනියට තියෙන advanced කියන තැන click කරලා මෙතන මේ පළවෙනියට තියෙන මේ performance කියන තැන තියෙන මේ setting කියන තැන click කරගන්න. එහෙම click කරගන්නට පස්සේ ඔයාලා ආයෙමත් මෙතන මේ තියෙන advanced කියන තැන click කරගන්න. එහෙම click කරගන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ PC එකේ දැනටමත් තියෙන virtual memory එක එහෙම නැත්නම් RAM එක මෙතන ඔයාලට පෙන්වනවා. මගේ දැන් GB 5ක virtual memory එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන virtual memory එක වැඩි කරගෙන ඔයාලගේ PC එක speed up කරගන්න. ඒක කරන්න නම් ඔයාලා මෙන්න මෙතන මේ තියෙන change කියන දන click කරගන්න. එහෙම click කරුණාට පස්සේ මෙතන මේ පළවෙනියට තියෙන මේ tick එක අයින් කරගන්න. එහෙම අයින් කරගෙන උනාට පස්සේ ඔයාලා මෙතනින් දෙන්න ඕන ඔයාලගේ C drive එක මෙතනින් තෝරලා දෙන්න ඕන. එහෙම තෝරගෙන උනාට පස්සේ මෙතන තියෙන මේ custom size කියන තැන click කරගන්න. එහෙම click කරුණාට පස්සේ ඔයාලා මෙතනට දෙන්න ඕන initial size එකකුත් maximum size එකකුත්. මම මෙතෙන්ට initial size එකට දෙන්නේ GB 16ක්. maximum size එකට මම දෙනවා GB 32ක්. මෙතන ඔයාලා දෙන්න ඕන MB වලින්. ඔයාලා ඒක කරගන්න නම් ඔයාලා search bar එකට ගිහිල්ලා calculator කියලා type කරගෙන මෙන්න මෙතන calculator එක ඔයාලා click කරලා open කරගන්න. GB එකක් MB 124ක් වෙනවා. ඒක නිසා මම 124 type කරගෙන ඒක ඔයාලා ගුණ කරගන්න ඕන ඔයාලා මෙතෙන්ට දාන්න GB ගන්න. මම මෙතන initial size එකට GB 16ක් දෙන්න නිසා 16 type කරන පස්සේ මෙතන මේ තියෙන සමාන කියන දේ ටික දාලා පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් GB 16 MB කරාට පස්සේ එන ගාන. ඔයාලා මෙන්න මේ ගාන මෙතනින් type කරගන්න ඕන. එහෙම type කරුණාට පස්සේ ඔයාලා මෙතන මේ maximum size එකකුත් දෙන්න ඕන. ඒක කරන්න ආයෙමත් ඔයාලා මෙතන 124 type කරගෙන මම මෙතෙන්ට maximum size එක විදිහට දෙන්නේ GB 32 නිසා 32 type කරගෙන type කරාට පස්සේ මට එනවා GB 32 MB වලට හැදුවට පස්සේ එන ගාන ඔයාලට මෙතනින් පෙන්වනවා. ඒ ගාන ඔයාලා මෙතන type කරගන්න. එහෙම type කරගන්නට පස්සේ ඔයාලා මෙන්න මෙතන set කියන තැන click කරගන්න. එහෙම click කරගන්නට පස්සේ ඔයාලා මෙතන තියෙන මේ okay කියන තැන click කරගන්න. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ PC එක restart කරන්න ඕන. දැන් මගේ PC එක මම restart කරගෙන ඉවරයි. ඔයාලගේ PC එකත් ඔයාලා restart කරගෙන ඉවරනට පස්සේ ඔයාලා ආයෙමත් මේ search bar එකට ඇවිල්ලා ඔයාලා මෙතන type කරගන්න ඕන setting කියලා. එහෙම setting කියලා type කරගෙන ඔයාලා මේ setting කියන තැන එක සැරයක් click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ system කියන තැන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ තියෙන storage කියන තැන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන මේ show more categories කියන තැන click කරලා පළවෙනියට තියෙන system and receive කියන තැන click කරගන්න. එහෙම click කරනකොට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මගේ virtual memory එක GB 16ක් වෙලා තියෙනවා. මගේ කලින් virtual memory එක GB 5යි තිබ්බේ. ඔයාලගේ virtual memory එක වැඩි වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකකින් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.